ආයුබෝවන් SL Tech Buddy YouTube channel එක වෙත පැමිණෙන ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඊ සතියේ මම ඕගොල්ලන්ට කියලා දුන්නා Sony A6400 screen එකට tempered glass එකක් කොහොමද apply කරගන්නේ කියලා. ඒ වගේම iView එක සම්බන්ධ කරගන්න විදිහත් ඕගොල්ලන්ට පෙන්නුවා. ඉතින් ගිය සතියේ මට බැරි වුණා ඕගොල්ලන්ට strap එක කොහොමද මේ Sony කැමරාවට දාගන්නේ කියලා. ඉතින් අද මම ඕගොල්ලන්ට පෙන්වන්න යන්නේ Sony කැමරාවට strap එක කොහොමද දාගන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ට දැන් පේනවා ඇති මේ strap එක සහ කැමරා වෙන වෙනම දැන් අපි ගාව තියෙනවා. එදින් අපිට මුලින්ම තෝරගන්න ඕන strap එක කොයි පැත්තටද වැටෙන්න ඕන. සාමාන්‍යයෙන් brand name එක එළියට තියෙන පැත්තට තමයි දාගන්න ඕන. මේ තියෙන කෑලි දෙකට තමයි ඕගොල්ලන්ට strap එක attach කරගන්න වෙන්නේ. දැන් strap එක හරියටට දාලා ඉවරලා අපි පොඩ්ඩක් බලාගමු කොහොමද strap එක high වෙන්න ඕන කියලා. ඊළඟට මේ තියෙනවා ඔයගලන්ට මෙතනින් ස්ට්‍රැප් එකේ එක ස්ට්‍රැප් එකක් අපි ගලවගමු. ගලවගෙන මේක ෆුල් ඕපන් කරගමු. ඒ වගේම ඔය තියෙන කෑල්ලෙනුත් එළියට අරගෙන ඔහොම දිග අරගන්න ස්ට්‍රැප් එක ඇත්තටම දෙපැත්තම දැන් මම කරන්න අනිත් පැත්තත් ඕගලන්ට දැන් පේනවා ඇති. ඉතින් මේ විදිහට තියාගන්න. ඊළඟට ඔයගලන්ට දැන් දෙකම තියෙනවා. ඊළඟට අපි මේක හරියන විදියට හදා ගන්න ඕන. ඉතින් දැන් ඔයගලන්ට පේනවා ඇති මේ විදියට දෙකම අරගෙන ඉවරලා මුලින්ම මේක හයි වුණාම කොහොමද තියෙන්න ඕන කියලා පොඩ්ඩක් හදා ගන්න ඕන. ඉතින් Sony කියන ලෝගෝ එක එළියට හිටින්න තියා ගන්නවා නම් මේ විදියට තමයි දා ගන්න ඕන. ඉතින් මේ විදියට අර කැමරාවේ තියෙන පුරුක ඇතුලෙන් දාලා ඉවරලා ස්ට්‍රැප් එකේ තියෙන තව පොඩි කුඩා කොටසක් ඒක ඇතුලෙන් ස්ට්‍රැප් එක යවා ගන්න මෙන්න මේ විදිහට. ඉතින් මේක ඕගලන්ට ඕන විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ටිකක් දිගට තියෙනවා ස්ට්‍රැප් එක. ඉතින් ඕගලන්ට කැමරාව තියෙන්න ඕන දිග ප්‍රමාණය අනුව මේක ඕගලන්ට ඇඩ්ජස්ට් කරන් ස්ට්‍රැප් එක හයි කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට පුරුක ඇතුලෙන් දාන්න ඕන. ඉතින් එතකොට ඔයගලන්ට මේ විදිහට එනවා. මම ඊළඟ එකත් පෙන්නන්නම්. පැහැදිලි නැත්තම් මේ වගේ පුරුක ඇතුලෙන් දාලා ඉවර වෙලා මුලින්ම හම්බෙනවා තව පොඩි කුඩා කොටසක්. ඒක ඇතුලෙන් අපේ ස්ට්‍රැප් එක යවා ගන්න ඕන. ඊළඟට මේම ඇදලා ඉවර වෙලා තවත් කොටසක් තියෙනවා. ඒකෙන් තමයි හයි වෙලා හිටින්නේ. ඒක උඩින් හරි පල්ලෙහෙන් හරි දාගන්න ඕන. ඕගොල්ලන්ගේ ස්ට්‍රැප් එක හරියට සෙට් වෙන විදිහට. මේක ඇතුලේ ටිකක් යවන්න අමාරුයි. යවලා මේක යවුවට පස්සේ ඇඩ්ජස්ට් කරන්න ටිකක් අමාරුයි. ඉතින් ඕගොල්ලෝ ස්ට්‍රැප් එක දාගන්න කලින් ඕගොල්ලන්ට කොහොමද ඇඩ්ජස්ට් වෙන්න ඕනේ කියලා බලලා ඉවර වෙලා ඕගොල්ලන්ට දාගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට පොඩ්ඩක් මේක පහලට එන්න ඕන ඇඩ්ජස්ට් කරගන්න ඕන. ස්ට්‍රැප් එක ආපහු ගලවලා ඉවර වෙලා දාගන්න ඕන. ඉතින් මට දැන් වෙලේ ස්ට්‍රැප් එක සම්පූර්ණයෙන්ම මම දාගන්නවා මේ විදිහට. ඉතින් ওই විදිහට ස්ට්‍රැප් එක ඔයගලන්ට සවි වුණාම ඉතා හොඳින් මේක ස්ට්‍රැප් එක හයි වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේක ගලවන්න ඕන. ඇඩ්ජස්ට් කරගන්න ඕන නම් ඔය උඩ කෑල්ලෙන් ස්ට්‍රැප් එක ගලවලා ඉවරලා තමයි ඕගොල්ලන්ට මේ විදිහට ඇතුලෙන් දාලා ආපහු ඒක ඇතුලෙන් යවපුවාම මේ ස්ට්‍රැප් එක හයි වෙන විදිහට කම්ප්ලීට් වෙන්නේ. ඉතින් දැන් හොඳින්ම හයි වෙලා ඉවරයි. ඉතින් අද ඕගොල්ලන්ට මම මේකෙන් ගෙනල්ලා පෙන්නුවා Sony A6400 කැමරාවට ස්ට්‍රැප් එක දාගන්න විදිය. ඉතින් ඕගොල්ලන්ගේ අදහස් යෝජනා චෝදනා පල්ලෙහා කමෙන්ට් මත දාන්න. ඉතින් ඊළඟ සතියේ තවත් වීඩියෝ එකකින් ඕගොල්ලෝ හමුවට එන්න. එතෙක් ඕගොල්ලන්ට සුබ සතියක්.